සුබ දවසක් ඔයාලා ඔක්කොටම 2025 brand new Suzuki Fronx Alpha package එක රිවිව් එකක් එක තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. මේ කාර් එක Suzuki Fronx brand new car එකක්. එතකොට මේක Alpha package එකක්. Fronx ගත්තට පස්සේ Alpha සහ Zeta කියන පැකේජ් දෙකකින් එනවා. ඉතින් highest grade එක තමයි Alpha package එක. ගොඩක්ම ලස්සන කාර් එකක්. මේක grey colour car එකක්. ඉතින් මේ ස්පෙසිෆික් ඇලොයි වීල් එක, ඒ වගේම මේ ඇපියරන්ස් එක, එතකොට මේකේ තියෙන ෂේප් එක, ඒක නිසා ගොඩක් ලංකාවේ ඇතුළේ ගොඩක් ජනප්‍රිය වෙච්ච එකක් තමයි Suzuki Fronx කියන්නේ. ස්මාර්ට් හයිබ්‍රිඩ් සිස්ටම් එකත් එක්ක එන කාර් එකක්. ඉතින් ඔයාලට පුළුවන් අපිට කතා කරන්න අපි team cars international private limited අපිට කතා කරලා අපි හරහා ඩිරෙක්ට්ලි ඉන්දියාවෙන් Suzuki Fronx vehicle එකක් ඔයගොල්ලන්ට පුළුවන් ඉම්පෝට් කරගන්න. සාමාන්‍යයෙන් අපිට ඩෙලිවරි ටයිම් එක 1 month වගේ තමයි මේ කාර් එක ඩෙලිවර් කරන්න යන්නේ. ඉතින් Suzuki Fronx ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙන්න හේතුව මං කලින් කිව්වා වගේ කාර් එකේ තියෙන ඇපියරන්ස් එක, ඒ වගේම කාර් එකට ඇවිල්ලා තියෙන ෆීචර්ස්, ඒ වගේම කලර්ස් කීපයකින් මේ කාර් එක එනවා. ඉතින් ගොඩක්ම ලස්සන කාර් එකක් සහ ගොඩක්ම ජනප්‍රිය කාර් එකක්. මේ කාර් එකේ අපි ඇතුළට ගිහිල්ලා බලපුවහමත් ගොඩක්ම ලස්සන ලුක් එකක් තියෙනවා. අපි කියන්නේ එලගන්ට් ලුක් එකක් තියෙන කාර් එකක්. ඒ වගේම ෆීචර්ස් ගොඩක් දීලා තියෙනවා. ක්‍රූස් කන්ට්‍රෝල්, එතනින් ගියාට පස්සේ 360 degree cameras, head up display, ඒ වගේ ෆීචර්ස් ගොඩක් මේ කාර් එකට දීලා තියෙනවා. ඒ වගේම කාර් එකේ ඇතුලේ නිමාව මල්ටි කලර්ස් ඉන්ටීරියර් එකක් දීලා තියෙනවා. ලෙග් ස්පේස් ගත්තාමත් හෙඩ් ස්පේස් ගත්තාමත් ගොඩක්ම හොඳ කාර් එකක්. රෙකමන්ඩ් කරන්න පුළුවන් කාර් එකක්. ඒ වගේම ජපනීස් ක්වොලිටි එකට තියෙන කාර් එකක්. ඊට අමතරව වැදගත් දෙයක් තමයි මේ කාර් එකේ කතා කරන්න ඕනේ අපි පිටිපස්සේ තියෙන ලගේජ් ස්පේස් එක. ඒකත් හොඳ ස්පේස් එකක් දීලා තියෙනවා. ඒ වගේම මේ කාර් එකත් එක්ක ඔයගොල්ලන්ට හම්බ වෙනවා ජැක් එක, ඒ වගේම අදාළ ටූල් කිට්ස්, ඒ වගේම රිෆ්ලෙක්ටර් කිට් එක සහ ස්පෙයා වීල් එක. ජපනීස් වෙහිකල්ස් වල ගොඩාක් දුරට ස්පෙයා වීල් දැන් එන්නේ නැහැ. නමුත් මේ ඉන්දියාවෙන් එන Suzuki Fronx එකට මේ ස්පෙයා වීල් එක එනවා. ඉතින් කතා කරන්න අපි TM Cars International Private Limited අපිට කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් හයි ක්වොලිටි වෙරිෆයිඩ් වෙහිකල් එකක් ඩිරෙක්ට් ජපන්, ඔස්ට්‍රේලියා, තායිලන්ඩ්, ඉන්දියා කියන මේ රටවලින් ඉම්පෝට් කරගන්න. ඒ වගේම මේ Suzuki Fronx ගත්තාම ගොඩක් හොඳ ෆුවල් ඉකොනොමි එකක් තියෙන වෙහිකල් එකක්. සාමාන්‍ය ලීටර කිලෝමීටර් 20ක වගේ ඇවරේජ් ෆුවල් ඉකොනොමි එකක් තියෙන වෙහිකල් එකක්. ඉතින් අපිට කතා කරලා අපි හරහා හොඳ වෙහිකල් එකක් ඉම්පෝට්.